අද අපි කරන්න යන්නේ අපිට අලුත් අවුරුද්දේ ඔෆිස් ගෙනියන්න ලන්ච් බෑග් එකක් හදාගන්න හැටි. මේ සඳහා අපිට අවශ්‍ය කරනවා පතුරුම සකසා ගැනීම සඳහා paper strip, cotton රෙදි, printed රෙද්දකුයි, plain color රෙද්දකුයි. ඒ වගේම කතුරක්, paper strip, නූල්, ඇල්පෙනිති, ruler, පැන්සලක් හෝ පෑනක්, machinery tape එක. අපි දැන් සූදානම් වෙන්නේ පතුරුම සකස් කර ගැනීම සඳහා. මේ සඳහා අපි සෙන්ටිමීටර් 24ක් පළලටත් සෙන්ටිමීටර් 35ක් දිගටත් කොටුවක් ඇඳගන්නවා. මේ 24 මාක් කරපු පැත්තේ ඉහළට මාක් කර ගන්නවා සෙන්ටිමීටර් 4.5ක්. අනිත් පැත්තට අපි මාක් කරනවා සෙන්ටිමීටර් 4.5ක්. ඒ වගේම එහි අනිත් කෙරවලත් අපි මේ විදිහට සෙන්ටිමීටර් 4.5 මාක් කරගන්න. ওই විදිහට පතුරුම සකස් කරගත්තාට පසු අපි මේ වටේට සෙන්ටිමීටර් 1ක මහම් වාසියක් තබා කපා ගන්නවා. මේ විදිහට අපි මහම් වාසිය තබාගත් පසු අපි මේ මහම් වාසිය තබාගත් ලයින් එක දිගේ අපි මේක කපා ගන්නවා. අපිට මේ බෑග් එකේ තවත් අලංකාර කර ගැනීම සඳහා සෙන්ටිමීටර් 35ක් දිගටත් සෙන්ටිමීටර් 8කින් යුත් තව කොටුවක් අපිට අවශ්‍ය වෙනවා. මේ ආකාරයට සෙන්ටිමීටර් 35ක් දිගටත් සෙන්ටිමීටර් 8ක් පළලටත් අපි කොටුවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඒකට සෙන්ටිමීටර් 1ක මහම් වාසියක් තබා ගන්නවා. මේ මහම් වාසිය තබාගත් පසු අපි මේක කපනවා. අපි දැන් මේකේ හැන්ඩලය සකසා ගැනීම සඳහා සෙන්ටිමීටර් 34ක් දිගටත් සෙන්ටිමීටර් 8ක් පළලටත් කොටුවක් ඇඳ ගන්නවා. මේ විදිහට දිග සෙන්ටිමීටර් 34යි පළල සෙන්ටිමීටර් 8යි. ඉන්පසු මේ වටා සෙන්ටිමීටර් 1ක මහම් වාසියක් තබා ගන්නවා. අපි දැන් එය කපා ගන්නවා. අපි දැන් මුලින්ම හැන්ඩලේ කොටස කපා ගන්න හදන්නේ. මේ සඳහා අපි ඒ සඳහා සකසාගත් පතුරුම භාවිතා කරනවා. සෙන්ටිමීටර් 34ක් දිග සෙන්ටිමීටර් 8ක් පළලට අපි සකසාගත් පතුරුම මේ ආකාරයට රෙද්ද මත තබා පින්ස ආධාරයෙන් රඳවා ගන්න. ඊපසු අපි එය කපා ගන්න. අපි අර තනි පාට රෙද්දේ මත මේ විදිහට සෙන්ටිමීටර් 35ක් දිගටත් සෙන්ටිමීටර් 8ක් පළලටත් කපාගත් පතුරුම තබා මේකෙන් එක් කොටසක් කපාගෙන ඒකටත් පේපර් ස්ට්‍රිප් පලවා ගන්න. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මේ පතුරුම භාවිතා කර කපා පේපර් ස්ට්‍රිප් පලවාගත් රෙදි කැබැල්ල. අපි ඊළඟට මේ පතුරුම භාවිතා කර printed රෙද්දේ කොටස් 4ක් කපා ගන්නවා. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මේ පතුරුම භාවිතා කර කපාගත් කොටස් ටික අපිට මේ සඳහා කොටස් 4ක් අවශ්‍ය වෙනවා. මේ බෑග් එක අලංකාර කර ගැනීම සඳහා සෙන්ටිමීටර් 35ක් දිගටත් සෙන්ටිමීටර් 8ක් පළලටත් කපාගත් මේ කෑල්ලේ සික්සැක් මැෂින් එකෙන් සික්සැක් ඩිසයින්ස් මහගන්න. මේ විදිහට අපි විසිතුරු මැහුම් යොදා සකසාගත් පටියේ දෙපැත්තේ සෙන්ටිමීටර් 1 බැගින් මේ විදිහට ඇතුළට නමා ගන්න. ඉන්පසු අපිට තියෙන්නේ මෙන්න මේ කොටසට මේක අල්ලන්න. අපිට කැමති නම් මේක මැදට අල්ලන්නත් පුළුවන්. එහෙම නැත්නම් අයිනට. එහෙම නැත්නම් මේ බෑග් එකේ මේ පළලට. ඒ කියන්නේ සෙන්ටිමීටර් 24ට අපි ගත්තා නම් මේ අතට අල්ලන්නත් පුළුවන්. මේක කැමති තැනකට අපිට බෑග් එක අලංකාර කර ගැනීම සඳහා රඳවා ගන්න පුළුවන්. මම දැන් මේක මෙන්න මෙතන බෑග් එකේ කොටසේ සිට සෙන්ටිමීටර් 1ක් ඇතුලෙන් ඔය විදිහට තබලා පින් කර ගන්නවා. දැන් මේ විදිහට අපි පින් ගහලා සම්බන්ධ කරගත් මේ රෙදිපළු දෙක සික්සැක් මැහුමක් ආධාරයෙන් සම්බන්ධ කර ගන්නවා. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මසාගත් බෑග් එකේ ඉදිරිපස පළුව.
අපි දැන් බෑග් එකේ හැන්ඩලේ සඳහා ගත්ත සෙන්ටිමීටර් 34ක් දිගත් සෙන්ටිමීටර් 8ක් පළල කොටස මේ විදිහට අරගෙන අපි මේක මෙහෙම දෙකට නමා ගන්නවා. ඊට පස්සේ එතන ඉඳන් සෙන්ටිමීටර් 1ක් ඇතුලේ අපි මැෂින් ලයින් එකක් දා ගන්න ඕන. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට හැන්ඩලේ සඳහා සකසාගත් පටි දෙක. මේ ආකාරයට අපි මේ පටිය හොඳ පිටට හරව ගන්නවා. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට හරවාගත් හැන්ඩලේ පටි දෙක. ඉන්පසු අපි මේක තවත් අලංකාර කර ගැනීම සඳහා මේ පටිය දෙපස සික්සක් ඩිසයින්ස් දෙකක් මහනවා. මේ තියෙන්නේ බෑගේ ඉදිරිපස පළුව. මෙහි හොඳ පිට මේ ආකාරයට අපි මෙහෙම හොඳ පිටවල් දෙක එකිනෙකට මූණට මූණ හිටින විදිහට තබා නමා ගන්නවා. නමාගෙන මෙතන කෙරවලේ සිට මේ විදිහට සෙන්ටිමීටර් 1ක් ඇතුළට හිටින පරිදි, ඒ කියන්නේ මහම් වාසිය දක්වා මැෂින් ලයින් එකකින් සම්බන්ධ කරගන්න. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මසාගත් කොන් දෙක ඉදිරිපස පළුවේ. අපි අනිත් පළු තුනත් ඒ ආකාරයටම කොන් ටික මසා ගන්නවා. මේදී මැෂින් ලයින් එක එන්නේ සෙන්ටිමීටර් 1ක් ඇතුළට. කියන්නේ මහම් වාසිය දක්වා පමණයි. දැන් අපි හොඳ පිටවල් දෙක එකිනෙකට මූණලා සිටින පරිදි මේ ආකාරයට තබා මුලින්ම මේ කොන් දෙක එකිනෙකට හිටින පරිදි පින් එකක් ආධාරයෙන් රඳවා ගන්න. ඉන්පස්සේ අපිට මසා ගැනීම පහසු වීම සඳහා ඉතුරු ටිකත් අපි ඔය ආකාරයට පින්ස් ගහගෙන රඳවා ගන්නවා. අපි දැන් පින්ස් ආධාරයෙන් රඳවාගත් පළු දෙක මේ වටේ මැෂින් එකක් ආධාරයෙන් සම්බන්ධ කරගන්නවා. මේ ආකාරයට මෙතන කොන් වලදී මහම් වාසිය දෙපසට සිටින ලෙස අපි නමා ගන්නවා. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මසාගත් කොන. මෙහිදී මහම් වාසිය දෙපසට නමා තමයි අපි මේ කොන මහගෙන තියෙන්නේ. අපි දැන් මේ මසාගෙන අවසන් අපිට දැන් මේ තියෙන්නේ මේක හොඳ පිටට හරව ගන්න. අනිත් පළ දෙකේ මහම් වාසිය දෙපසට සිටින ලෙස අපි මුලින්ම කොන් දෙක පින් කර ගන්නවා. මෙහිදී අපි මුලින්ම මේ දෙපස පමණයි මසා ගන්නෙ. ගැට ටික මහන්නේ නැහැ. මේ තියෙන අපි ඒ ආකාරයට මසාගත් ඇතුල් පළු දෙක. මෙහිදී අපි දෙපස පමණයි මසා ගන්නෙ. ගැට ටික මසන්නේ නැහැ. දැන් තියෙන අපිට මේ මසාගත් ඉදිරිපස පළුවට බෑගේ හැන්ඩලේ සම්බන්ධ කරන්න. මෙහිදී සෙන්ටිමීටර් 2ක් හෝ 3ක් අවශ්‍ය ප්‍රමාණයට ලකුණු කර අපි මේ ආකාරයට පින් කර ගන්නවා. මේ පැත්තේ ගත්ත ප්‍රමාණයම තමයි මේ පැත්තෙත් ලකුණු කරගන්නේ. ඒ ප්‍රමාණයට අනිත් පසත් පින් එකක් ආධාරයෙන් රඳවා ගන්න. මේ තියෙන අපි ඒ ආකාරයට සම්බන්ධ කරගත් ඉදිරිපස පළුව. ඒ විදිහටම අපි පිටිපස පළුවටත් පින් සාධාර කරගෙන හැන්ඩලේ සම්බන්ධ කරගන්නවා. දැන් අපිට තියෙන්නේ අපි සකසාගත් පිටපළුවට ලයිනින් එක සම්බන්ධ කරගන්න. මෙහිදී පිටපළුව හොඳ පිටටත් ලයිනින් එක සඳහා අපි සකසාගත් පළුව කන පිටටත් හරවා ගන්නවා. ඊපස්සේ මේ විදිහට අපි පිටපළුව ඇතුල් කරන්න. එතකොට මෙතන ලයිනින් එකේ හොඳ පිටත් පිටපළුවේ හොඳ පිටත් එකිනෙකට මූණලා සිටින විදිහට අපි මේ විදිහට මේක ඇතුල් කරගන්නවා.
පසු මේ දෙකේ සයිඩ් සීම් මේ විදිහට එකිනෙකට හිටින පරිදි පිනිස් මගින් රඳවා ගන්න. ඔය විදිහට ඇතුල් කර මේ බෑගේ කට මසා ගන්නවා. මේ විදිහට අපි කට මසාගත් පසු මේ විදිහට ලයිනින් එක හරව ගන්නවා. මේ විදිහට හරවාගෙන මේ ලයිනින් එක හොඳට හැරවිලා හිටින්න හින්දා අපි මේ ඇතුලේ තියෙන මැහවුම් වාසිය මේ බෑග්ගේ ලයිනින් එකේ කොටසට අහු වෙන්න තියලා මේ විදිහට වටේට මැෂින් ලයින් එකක් දාගන්නවා. මේ තියෙන්නේ අපි ඒ ආකාරයට මසාගත් මැෂින් ලයින් එක. අපි දැන් මේකේ කෙරවල මේ විදිහට වහම් වාසිය ඇතුළට නමලා ওই විදිහට මේ උඩින් මැෂින් ලයින් එකක් දාගන්න. අපි දැන් ලන්ච් බෑග් එකේ මස අවසන්. ඊට පස්සේ අපි මේකේ ලයිනින් එකේ කොටස මේ විදිහට ඇතුළට දාගන්න. මෙහිදී අපි අරගෙන තියෙන මේ පතුරඹට ගත්ත මිමි සම්මත මිමි නෙවෙයි. ඔයගලන්ට කැමති නම් ඔයගලන්ට අවශ්‍ය කරන සයිස් එකට ගන්න පුළුවන්.